හරි එහෙනම් අදත් ඔයගොල්ලෝ හැමෝම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද මේ Zoom application එක හරහා විනාඩි 40ක time limit එක නැතුව meeting එකක් පවත්වාගෙන යන විදිහයි. හරි එහෙනම් ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලෝ පාවිච්චි කරන web browser එකක් open කරගන්න ඕන. මම මේකට පාවිච්චි කරනවා Google. ඊට පස්සේ ඒක ටික වෙලාවක් process වෙලා ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ තැනකට එන්න පුළුවන්. මෙතනදී ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ උපන්දිනය මේගොල්ලන්ට වෙරිෆිකේෂන් කරන එක. මම මගේ උපන්දිනය මෙතන දෙනවා. ඔයගොල්ලෝ මෙතනට උපන්දිනයක් දෙද්දී මතක තියාගන්න ඕන දෙයක් තමයි මෙතන අනිවාර්යයෙන්ම අවුරුදු 18ට වැඩි උපන්දිනයක් ලබා දෙන්න. නැත්තම් ඔයගොල්ලන්ට මෙතනින් ඉදිරියට ස්ටෙප් එකකට යන්න බැරි වෙනවා. ඔයගොල්ලෝ මේ විදිහට ඔයගොල්ලන්ගේ උපන්දිනේ දීලා මේ කන්ටිනියු කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න.
මෙන්න මේ password must කියන එකේ තියෙන විදිහට password එකට අවශ්‍ය ඒ කියන්නේ අඩුම ගානේ characters 8ක් තියෙනවා. ඊට පස්සේ අකුරු තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඉංග්‍රීසි ඕඩියේ තියෙන A B C ඒ විදිහට ඇල්ෆබෙට් එකේ තියෙන අකුරු තියෙන්න ඕනේ. නම්බර් එකක් තියෙන්න ඕනේ. ඊට පස්සේ මේකේ කැපිටල් සිම්පල් විදිහට මාරු වෙවි අකුරු තියෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගලන්ට සමහර වෙලාවලට මෙතන පොඩි කැප්චර් බොක්ස් එකක් ඕපන් වෙලා ඒකේ I am not a robot කියන තැන ටික් එකක් දාන්න තියෙයි. ඕගොල්ලෝ එතන ටික් එකක් දාලා මේක කන්ටිනියු කරන්න. සමහර වෙලාවලට I am not a robot කියන එකට ටික් එකක් දැම්මහම පොඩි පික්චර්ස් වගේ මැච් කරන්නේ. ඕගොල්ලෝ ඒක මැච් කරලා එන්නේ මේ කන්ටිනියු කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. කොපි කරගත්ත නෝට්පෑඩ් එකට කොපි කරගත්ත ඊමේල් එක මේ විදිහට කොපි කරගෙන ඒක මෙතනට ගෙනහලා පේස්ට් කරගන්න. ඔයගොල්ලන්ට මෙතනට ඒක control V shortcut එකෙන් පේස්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනට ඔයගොල්ලෝ මේ ඊමේල් එකට දුන්න පාස්වර්ඩ් එක මෙතනට යොදන්න වෙනවා. ඔයගොල්ලෝ ඒක හරිම පාස්වර්ඩ් එක මෙතනට යොදන්න ඕන. ඊට පස්සේ ඔයගොල්ලෝ පාස්වර්ඩ් එක දීලා ඒ විදිහට sign in වෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා අපි අපේ Zoom account එක හදලා ඉවර කළා. දැන් ඔයගොල්ලන්ට මෙන්න මේ schedule කියන බටන් එකෙන් ගිහිල්ලා ඔයගොල්ලෝ කැමති විදිහකට ඔයගොල්ලන්ගේ class schedule කරගන්න පුළුවන්. අපි මේ හදාගත්ත email එක ගැන වැදගත් දෙයක් කියනවා නම් අපි මේ හදාගත්ත email එකේ උපරිම වශයෙන් meetings දෙකක් තමයි අපිට unlimited කරන්න හම්බෙන්නේ. ඊට පස්සේ ඒ කියන්නේ තුන්වෙනි meeting එකේ ඉඳලා ආපහු අපිට විනාඩි 40 සීමාවට අපි meeting එක නවත්තන්න වෙනවා. නවත්තලා අප පටන් ගන්න වෙනවා.
ඕගොල්ලන්ට ආපහු ඒ විදිහට අන්ලිමිටඩ් මීටිං එකක් කරන්න ඕන නම් අපි මේ වීඩියෝ එකේ කරපු සියලුම ස්ටෙප්ස් ආපහු මුලින් ඉඳන් කරගෙන මේ විදිහට ඊමේල් එකක් හදාගන්න ඕන. ඊට පස්සේ Zoom application එකට අපි දැන් sign in වුණා වගේ sign in වෙන්න ඕනේ. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මගේ channel එක subscribe කරලා මේ වීඩියෝ එක ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහළ comment section එකට comment එකක්